හායි මචංලා, ඔන්න මචං කලින් මම වීඩියෝ එකක් දැම්මා මචං, මේකේ මේ එනවා කියලා ස්ටොක් එක. ඔන්න මචං ඒ වගේම කිව්වා වගේම ආ මචං, අපි ගාව බොරු කියන්නේ නෑ මචං, බොරුවට ෆොටෝ දාලා මේ අරන් යන්නේ නෑ. බණ එනවා ගෙන්නම කිව්වොත් අනිවාර්යෙන් ගෙන්නනවා මචං. ඔන්න මචං ඇවිල්ලා තියෙනවා භාණ්ඩේ. එතකොට මචං මේකෙත් එන්නේ මේ අඟල් 15 ස්පීකර් දෙකක්, අඟල් 15 ස්පීකර් දෙකක් තමයි මචං එන්නේ. සාමාන්‍යයෙන් අඩි 5ක් විතර උසයි මචං. එතකොට මේකත් මචං අර GD එක කියන බ්‍රෑන්ඩ් එකේ 15යි 10 කියන මොඩල් එක මේක. ඔන්න බලන්න මචං මේකේ මයික් මචං අනිත් ඒවා වගේ නෑ, මේ පට්ටම ක්වොලිටි මයික් එන්නේ මචං. මේ බලන්න පට්ට ෆිනිෂින් මචං. ඒ වගේම තමයි මේකෙත් මචං මේ පට්ටම ෆිනිෂින් එකක් තියෙනවා. මයික් එක මචං සුපිරිම ක්වොලිටි මචං. ආයේ හුස්ම ගන්න සද්ද පවා ඇහෙනවා මචං මයික් වල. ඒ තරම් ක්වොලිටි මයික් දෙකක් තමයි මචං මේකේ එන්නේ. උනාට පොඩි මචං මේ සවුන්ඩ් එක පොඩ්ඩක් චෙක් කරලා පෙන්නන්න මචං. ඔන්න බලපල්ලා. සවුන්ඩ් ගැන මචං එහෙම අහන්න දෙයක් නෑ මචං. සවුන්ඩ් එක පට්ටම ක්වොලිටි මචං. සාමාන්‍යයෙන් නිකන් ඔය වීඩියෝ එකෙන් මේ සවුන්ඩ් එක අමාරුයි මචං. හෙඩ්සෙට් එකක් ගහලා අහපාලා සවුන්ඩ් ක්වොලිටි කොහොමද කියලා පට්ටම ක්වොලිටි මචං. ඊට අමතරව මචං මේක තව මේ තව අමතරව මයික් දෙකක් ගහගන්න පුළුවන් මචං. ඕන නම් මයික් දෙක ගහන්න පුළුවන්, USB ගහන්න පුළුවන්, මෙමරි චිප් එක ගහන්න පුළුවන්. ඊට අමතරව මචං මේක එනවා, මේක මචං ඩිරෙක්ට් කරන්ට් එකට ගහන්න පුළුවන්. ඩිරෙක්ට් කරන්ට් එක ගහන්න පුළුවන්. කෙලින්ම මචං අපි කොහේ ගිහලා බැටරියක් බැස්සකොත් කොහේ පිටක් හරි ගියා කියපුවම මචං මේක කෙලින්ම බැටරියෙන් කරන්ට් එකක් දෙන්න පුළුවන් මචං. ඒ සිස්ටම් එකට තමයි මේක හදලා තියෙන්නේ. පට්ට ෆිනිෂින් මචං මේක. සුපිරිම ක්වොලිටි බඩුවක් තමයි මචං. ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා මචං. WhatsApp එකට WhatsApp number එක දාන්න මචං. ඕන කට්ටිය WhatsApp එකේ මැසේජ් එක දාපල්ලා. ඕනනම් මේ ඔන්ලයින් ඕඩර් දාන ඕන එක්කෙනෙක් මේ දාපල්ලා මචං. ගෙවල් වලට අපිට යවන්න පුළුවන්. නැත්තම් මචං මං කොහොමත් ඉන්නේ දැන් මේ ඉන්නේ කොහෙද කියලා කියන්න දෙයක් නෑ මචං. ගම්පොළ ස්ටේෂන් ඉස්සරහා ඕන එක්කෙනෙක් දන්නවා මම ඉන්නේ කොහෙද කියලා. මේ ෂොප් එකට ඇවිල්ලා චෙක් කරලා බලලා ගන්නත් පුළුවන් මචං. මේ නැත්තම් මේ WhatsApp number එක දාන්න ඕන කට්ටිය මේ ඕඩර් එකක් දාපල්ලා මචං. ලොකු ස්ටොක් එකක් ඇවිල්ලා තියෙනවා..